Hello guys, welcome back Git.Lk YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද වීඩියෝ එකේ ගෙනල්ලා තියෙන්නේ programming කරන web design කරන කට්ටියට සුපිරිම software එකක්. ඉතින් මේ software එක භාවිත කරලා තමයි web design කරන්නේ. ඉතින් ඔයා ඉස්සරහට web design කරන්න ඉගෙන ගන්න කෙනෙක් ඉන්නවා නම් මගේ channel එක subscribe කරලා එකතු වෙලා ඉන්න. ඉතින් මගේ channel එකේදී මම ඉස්සරහට web design, web development වල database එකට connect කරලා මේ ඔක්කොම මේක host කරන තත්ත්වයට එනකම් මම videos ඉස්සරහට ගේන්න ඉන්නවා. ඉතින් මේ videos ටිකක් බලන්න අනිවාර්යෙන් channel එක subscribe කරලා bell icon එකත් all කරලා තියාගන්න. එහෙනම් අපි අද බලමු මොකද්ද මේ web design කරන්න පාවිච්චි කරන software එක. ඒ වගේම මේකේ කොහොමද install කරගන්නේ කියන එක ගැන part එක ගෙනාව. ඉතින් video එක යනකල් මතක් කරන්න channel එක subscribe කරලා නැත්නම් දැන් මර තියෙන subscribe button එක press කරලා ඊට හැබැයි තියෙන bell icon එකත් all කරලා තියාගන්න. එහෙනම් අපි දැන් යමු video එකට. හරි guys, ඉතින් ඔයාලා මුලින්ම කරන්න ඕනේ ඔයාගේ web browser එකක් open කරගන්න ඕනේ. ඉතින් මම මගේ web browser එක මෙතනින් open කරගන්නවා. හරි. ඔයා web browser එක open කරගෙන ඔයා මෙන්න මෙතන type search එකක් දාගන්න ඕනේ VS Code download for Windows. ඔයාගේ 10 නම් 10 නැත්නම් 11 නම් 11. ඉතින් ඔයාගේ තියෙන OS එක මෙතනින් type කරලා search එකක් දාගන්න ඕනේ. ඉතින් මගේ තියෙන Windows 10. ඉතින් මම මෙතන VS Code download for Windows 10 කියලා ගන්නවා. නැත්නම් ඔයාලට VS Code කියලා ගහුවා නම් ඔයාලට normally වෙන මේ විදිහට search වෙලා ඔයාගේ වෙබ්සයිට් එකට යන්න පුළුවන් තැන. ඉතින් ඔයාලට මෙතන උඩ බලා ගන්න පුළුවන් Visual Studio Community කියලා තියෙනවා. ඉතින් ඒකනේ මේ software එක. ඉතින් මෙන්න මේ පල්ලෙහා තියෙන web site එක තමයි යන්න ඕනේ. ඉතින් පල්ලෙහා තියෙන website ගොඩක් තියෙනවා. ඒවට යන්න එපා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන මම පෙන්නන website එකට ඔයා යන්න ඕනේ. ඉතින් website එක click කරගත්තට පස්සේ ඔයා මෙන්න මේ වගේ interface එකකට එයි. ඉතින් මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ OS එක select කරලා ඔයාලට මෙතන download කර ගන්න පුළුවන්. ඉතින් මගේ Windows 10 තියෙන්නේ. ඉතින් මගේ මෙතන බලා ගන්න පුළුවන් Windows 10 11 කියලා option එකක් තියෙනවා. ඉතින් මම මෙන්න මේක select කරලා මගේ computer එකට මේක download කරගන්නවා. ඉතින් ඔයත් ඔයාගේ computer එකට මේක download කරගන්න ඕනේ. හරි. ඉතින් මම මේ වෙද්දි මගේ computer එකට මේක download කරලා තියෙනවා. ඉතින් ඔයාලා මේක double click කරලා මේක install part එකට යන්න තියෙනවා. ඉතින් හරි. ඉතින් ඔයා මෙන්න මේ වගේ interface එකකට. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් I agree කියලා දීලා මේක next කරගන්න. ඉතින් මම මෙතනින් I agree දීලා මේක මේ විදිහට next කරගන්නවා. හරි. ඉතින් ඔයා මෙතන install කරන location එක තමයි දැන් මෙතන select කරගන්න ඕනේ. ඉතින් ඔයාලා මෙතන browsers කියන එකට ගිහලා ඔයාලා බලන්න මෙතනින් අවශ්‍ය location එක select කරගන්න. එහෙම නැත්නම් මේකේ install වෙන තැනටම නිකම් install වෙන්න දෙන්න පුළුවන්. ඉතින් මම මෙහෙම next කරගන්නවා. ඉතින් මෙතනදී මේකට ඕනේ නැහැ. ඔයාලා කැමති නම් මෙතන tick එකක් දාලා මේක next කරගන්න පුළුවන්. ඉතින් මම මේක tick එකක් දාන්න නම් normal මෙහෙම next කරගන්නවා. හරි. ඉතින් ඔයා මෙන්න මේ වගේ interface එකකට. ඉතින් ඔයාලා උඩම බලා ගන්න පුළුවන් create desktop icon කියලා තියෙනවා. ඉතින් ඔන්න ඒකට ඔයාලා කැමති නම් tick එක දාලා මේක next කර ගන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයාලා බලා ගන්න පුළුවන් යට තව option දෙකක් තියෙනවා. ඉතින් මේ option දෙකටත් ඔයාලට කැමති නම් tick දෙකක් දාන්න පුළුවන්. ඉතින් මම මේ දෙකකට ඔය tick දෙක දාන්න. ඉතින් මේකෙදී ඔයාලට කැමති නම් මේ දෙක කියවලා ඔයාලට කැමති නම් මෙතන tick දෙක දාන්න පුළුවන්. ඉතින් මම මේ tick දෙක දාලා මේ next කර ගන්නවා. හරි. ඉතින් ඔයා ඊට පස්සේ මේ වගේ interface එකට. ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන් මේකෙදී දැන් අපිට install කරගන්න තමයි තියෙන්නේ. ඉතින් ඔයාලා මෙතන install කියන එක දුන්නාට පස්සේ ඔයාගේ computer එකේ මේ VS Code software එක install වෙනවා. ඉතින් අපිට ටිකක් වෙලා බලාගෙන ඉන්න තමයි තියෙන්නේ. හරි. software එක install වුණාට පස්සේ ඔයාලා මෙතන finish කියන එක දීලා VS Code software එක open කරගන්න පුළුවන්. හරි. ඉතින් open කරගත්තට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ interface එකකට තමයි එන්නේ. ඉතින් දැන් මේකෙදි කොහොමද වැඩ ටික කරගන්නේ කියන එක මම ඉස්සරහට කියලා දෙන්න. ඉතින් මම දැන් කියලා දෙන්න folder එකක් කොහොමද create කරගන්නේ කියලා. ඔයා මුලින්ම වම් පැත්තේ file වලට යන්න ඕනේ උඩම තියෙන. ඊට පස්සේ ඔයාලා බලන්න open folder කියලා තියෙනවා. ඉතින් open folder වලට ගියාට පස්සේ ඔයාගේ folder එක open වෙයි. හරි. ඉතින් ඔයාලා මෙතනින් ඔයාගේ මේ folder එක select වෙන්න ඕන location. ඒ කියන්නේ මේක create වෙන්න ඕන location එක ඔයාලා select කරලා මෙතනදී ඔයාලට මේක select folder දෙන්න තියෙනවා. ඉතින් මම මෙතනදී මගේ folder එක මම මෙතන කොහේ හරි දැනට මේක මම YouTube කියන folder එකේ මම මේක දීලා මේ select folder දෙනවා. හරි. ඉතින් ඔයා ඊට පස්සේ මෙන්න මේ වගේ interface එකකට තමයි. ඉතින් ආයෙත් අර හිටපු page එකමයි. හරි. ඉතින් ඊට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් මෙතන YouTube කියලා උඩ තියෙනවා. ඉතින් මෙන්න මේකෙදි මෙන්න මේ document මෙන්න මේ icon එක click කරලා ඔයාලා මෙන්න මෙතන තමයි අපි language ටික create කරගන්න. ඒ කියන්නේ back end language කියන්නේ අපි type කරන language. ඉතින් මේකෙදි මම index.html කියලා නිකන් normal file එකක් අල්ලලා පෙන්නන්නම් ඔයාලට. ඉතින් ඒත් එක්කම අපි මේකට තව web design කරද්දී අපි පාවිච්චි කරනවා style.css කියලා file එකක්. ඉතින් අන්න ඒ file එකත් මම මේ විදිහට හදලා පෙන්නන්නම්. ඉතින් ඔයාලට තියෙන මෙන්න මේ විදිහට style.css කියන file එක මෙන්න මේ විදිහට හදා ගන්න. ඉතින් මම මේ ඔක්කොම videos වලින් ඉස්සරහට ගෙන videos වලින් අනිවාර්යෙන් මේක කියලා දෙනවා මේ කොහොමද create කරගෙන මේක
මේකෙන් වැඩ ටික කරගන්න කොහොමද ඒක මේ කෝඩ් කරන්න කොහොමද කියන ගැන වීඩියෝ ටික. ඉතින් ඒවා බලන්න අනිවාර්යෙන් channel එක subscribe කරලා bell icon එකත් all කරලා තියාගන්න. එහෙනම් ඉතින් ඔන්න අද වීඩියෝ එක ගහලා තියන්නේ web design කරන්න පාවිච්චි කරන software එක කොහොමද install කරගන්න part එක. ඉතින් ඉස්සරහට ඊළඟ ගෙන වීඩියෝ එකේදී මම අනිවාර්යෙන් ගෙනවා web එක කොහොමද design කරන structure එක මුලින්ම හදාගන්න කියන වීඩියෝ එක. ඉතින් මේ වීඩියෝ බලලා පොඩි තැනින් ඉඳන් තමයි අපි web එක design කරගෙන යන්න ඕනේ. ඉතින් මේ වීඩියෝස් ටිකක් බලන්න අනිවාර්යෙන් channel එක subscribe කරලා එකතු වෙලා ඉන්න. එහෙනම් අපි තාම මේක සුපිරි අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.